එක අපේ පොඩි පුතා බෙඩ් රිඩන් එක ප්‍රැක්ටිස් කරනවා. ඔව් වලට දාන්න පොට් කරන්න බෝලයා. ඊයේ එන චැට් එකක් ගියා කියු මාස්ටර් එකේ ගෲප් එකේ. මම දන්නේ නෑ ඔල මාස්ටර්ද කියලා. ඔයාට හොඳ ප්‍රසිද්ධියක් තියෙන නෙගටිව් පැත්තෙන් ආ. අරක දාපු ගමන් Facebook එකට. මට ප්‍රශ්න නෑ, මං ඕක දාපු ගමන් කෙලින්ම මානෙ ඉල්ලුවා. මුට ලොවෙත් කාටවත් අපහාස කරන්නේ නැති විදියට පරීක්ෂණ පවත්වලා දඬුවමක් දෙන්න. අපේ ගාවත් තියෙනවා ප්‍රූෆ්. නෑ රෝහිත් මාත් එක්ක පිටි කියන්නේ. ජනාධිපතිට උනත් පිටි කියන්නේ. මම උත්තර දෙන්නම්. ආ අනිත් පැත්තෙන් ගහන්න. මම දෙන්නේ රජ කාලේ දඬුවම් දෙන්නේ. ඒ වගේ. ඈ? ඇයි ඒක තිබුණා? දුපු වාට නේ? ඔව්. තිබුණා. ඒක මෙයා අරන් ගියද දන්නේ නෑ. කවුද? අමරදේව නෙමෙයි..